කොහොමද යාළුවනේ ඔන්න අදත් අපි ඇවිත් ඉන්නවා ලස්සනම ලස්සන කතන්දරයක් අරගෙන ඔන්න අවුරුදු ඇවිත් කොහොම කෑ ගහනවා හරිම ලස්සනට අබගස් වල ගෙඩි පිරීලා කජු ගස් වල කජු පුහුලන් පිරීලා එරබුදු මල් පිපිලා ගම හරිම ලස්සනයි මේ ගමේ ගෙවල් ටිකයි තියෙන්නේ රමන් ගමේ ඉන්න පුංචි පිරිමි ළමේ එයාගේ තාත්තා තමයි නඩරාජා නඩරාජා මාමට හරක් එළුවෝ කුකුල්ලෝ ගොඩාක් ඉන්නවා නඩරාජා මාමා හැම උදේම එළදෙනුන්ගෙන් කිරි දොනවා එඳ එඳ ළමයිනි එඳ ඉඟ වංග ගන්න මේ එළකිරි බොණ්ඩ රෂට තියෙනවා ගුණට තියෙනවා ගුණ එළකිරි අප්පා අප්පා මම සංජීවලටත් එඳ කියන්නද මගේ යාළුවනේ අප්පා කඩවලේ අහනක් දෙයද අප්පා ඔයාගේ යාළුවෝ ඔක්කොටම තමයි එළකිරි දෙනවා බොණ්ඩ පුතා බොණ්ඩ මගේ රත්තරන් අප්පා හරිම හොඳයි සංජීව එඳ කො නංගිලටත් එඳ කියන්න එඳ වංග ඉඟ වංග එළකිරි බොණ්ඩ සංජීව අහල පහල පුංචි ළමයි හැමෝටම නඩරාජ මාමගෙන් එළකිරි ලැබුණා. ඒක පිටිකිරි බොනවා වගේ නෙමෙයි පුතා. මේ එළකිරි තමයි හොඳම අපේ ළමයින්ට. ශරි බොණ්ඩ බොණ්ඩ බොණ්ඩ. දැන් එළකිරි. රසයි නේද? ගමට අවුරුදු වෙන නිසා කවුරුත් ලහි ලහිය වැඩ. අම්මා අපේ ගෙදර අවුරුද්දට මොනවද හදන්නේ? රමන්ගේ අම්මා යෝගේශ්වරි එයා සතුටින් hina වුණා. ශාලිනිදු අපි මේ ශරේ අවුරුද්දට ලඩ්ඩු මුරුක්කු උඳුවැල් වගේ අර රසම රස කෑම ටිකක් හදමු නේද? නල්ලම් අම්මා නල්ලම් අම්මා මම අන්සිලායි ගෙදර ගින් එන්නම් කාන්ති නැන්ද අවුරුද්දට මොනවා හදනවද දන්නේ. පරිස්සමෙන් බබා ඉක්මනට එන්න ඕනේ තේරුණාද? ඊට පස්සේ ශාලිනි හන්සිලාගේ ගෙදර ගියා. හන්සි හන්සි ඔයා කොහෙද? මේ ටිකක් ඉන්නෝ මම එනවා. ඔන්න යාළුව දෙන්න හමු වුණා. දෙන්නටම සතුටුයි. අපේ අම්මා ලඩු හදනවා මුරුකු හදනවා. මේ ඔයාලගේ අම්මා මොනවද හදන්නේ? අපේ අම්මා මොන් කැම් එතකොට හැන්ඩි කැම් කොකි සුත් හදනවා. எனக்கு ரொம்ப பிடிக்கும் மாமா அரிமா ஹாசாய் முங்கேவும் கண்ணதா பயத்தம் பலகாரம் நல்ல ருசி அஜோ தென்னம் கோனி ஓன தரம் அப்பே கிதரேவ ஓன தரம் தியனுமா நீ ஏ ஏக நிமேயானி மாங்க ஆசாய் லட்டோ இவ ஹதனோ பலன்ன ஏனம் துவமோ அப்பே கிதர சீக்கிரம் போவ செய்றது பாக்குறதுக்கு தென்னம் துவல துவல ශාලිනීලගේ ගෙදරට ගියා. මේ රිදිමාන සත්‍ය කැහනව නේද? අපේ කොමලිය අක්කා අවුරුද්දට රිදිමානවා. ඔයාටත් ගවුමක් මානවා කියලා. මට සල්වාරියක් මානවා. මේ ඒක නෙවෙයි. අර අනාස් මල්ලි යෝ පෝනේ දානේ. මං දැක්කා එයා තනියම ගෙදර ඉන්නවා. හරිම දුකෙන් වගේ. අයියෝ අම්මා නුස්ත්‍රය නැන්දා රට ගියේ හින්දා එයා හැමදාම දුකින් ඉන්නවා. එනකො රොම්බ කවලයා இருக்க උමල පාකුම් පොදු. ඔන්න අවුරුදු දවසත් ආවා. හැමෝම අලුත් ඇඳුම් ඇඳලා. සංජීවයි එයාගේ නංගි හාන්සි අම්මයි තාත්තයි අලුත් ඇඳුම් ඇඳලා තෑගි භෝග අරගෙන රමන්ගේ ගෙදර ගියා. අවුරුදු කෑම කෑවා සතුටු කතා ගොඩායි. රමන්ලා කෝවිලට ගියා. සංජීවගේ ගෙදර අය පන්සල් ගියා. එයාලා පුංචි අනාස්ව අමතක කළේ නැහැ. එයාට තෑගි භෝග දුන්නා. පුංචි අනාස්ගේ හිත හරිම සතුටින් පිරිලා. එදා හැමෝටම දවල් කෑම සංජීවලාගේ ගෙදරින් ලැබුණා. සුභම සුභ නවවසරක් වේවා. ඔයාටත් සුභ නවවසරක් වේවා. කවුරු කවුරුත් සුභ පතා ගත්තා. ලස්සනටම ගෙවුණු අවුරුද්ද තිබුණේ රමන් සංජීව අනාස්ලා හිටපු ගමේ. එයාලා හැමදාම සතුටින් සමගියෙන් ජීවත් වුණා. ඉතින් පුංචි පැටවුනේ අපි හැමෝම එක්ක කිසිම වෙනසක් නැතුව සමගියෙන් එකට ජීවත් වෙන්න ඕනේ. එතකොට අපේ ගමත් ලස්සනයි, අපේ රටත් ලස්සනයි. මේ ලස්සන කතන්දරය ඔයාලට ලියලා එව්වේ නිරෝෂිනි සකුන්තලා පෙරේර නැන්දා. මේ ලස්සන චිත්‍ර ටික ඇඳලා එව්වේ තුෂිනි නවීරා වාස් නැන්දා. ඒ වගේම හඬබුසු කරන්න මගෙත් එක්ක එකතු වුණේ යශෝදරා පෙරේර නැන්දා, ස්කවීනා නැන්දා, අකිල ජයසේකර මාමා සහ මම රොෂාන් රන්මල් මාමා. අපි එහෙනම් ලබන සතියෙදිත් හම්බෙමු.
දැනුම ගන්න සතුටු වෙන්න.